Hi guys, සාදරයෙන් පිළිගන්නවා RM Creation LK YouTube channel එකට. ඔන්න ඉතින් මේ වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ Harry Potter and the Goblet of Fire හතරවෙනි මූවි එක. තරගෙට යන්න වෙනවා. ඔව්, මුලින්ම කියන්න ඕන මේ මූවි එක සිංහල හඬ තියෙන්නේ සිරස TV එකේ නෙවෙයි. ඒ නිසා කලින් මූවි තුනට වඩා පැහැදිලි වෙනසක් මේ මූවි වල තියෙනවා. ඉතින් අපි මූවි එක පැත්තට ගියොත් IMDb අගය 7.7ක් ලබාගෙන තියෙනවා. මේ මූවි එක අයත් වෙන්නේ ෆැමිලි, ඇඩ්වෙන්චර් සහ ෆැන්ටසි කියන කැටගරිස් වලට. මූවි එකේ ඩියුරේෂන් එක පැය දෙකකුත් මිනිත්තු 37ක් විදියට තමයි තියෙන්නේ. මේ මූවි එක ඔයගොල්ලන්ට ෆුල් HD ක්වොලිටියෙන් අපි අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් සිංහල හඬ ගැහුව හැරි ෆිල්ම් එක බලන්න ඔයගොල්ලන්ට පුළුවන්. කමෙන්ට් බොක්ස් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ලින්ක් එක අන්ලොක් කරගන්න පුළුවන් 555 කියන පාස්වර්ඩ් එක පාවිච්චි කරලා. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ හැමදාම බලන්න අපේ YouTube channel එක subscribe කරන්න කියලා ඉල්ලනවා. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්න. සුබ දවසක්.